いよこのスワッグ俺たちにしかない。මගේ දෙවනි දෝණි ලෙඩ වෙලත් දැනට දවස් 2ක් වෙනවා. තාම සනීප නැද්ද දන්නෑ. අද ඉස්කෝලේ ආවෙත් නෑනේ. හෙට පන්ති ආවම බෙහෙත් ගන්න රුපියල් 1000ක්වත් දෙනවද? ඒත් මම රස්සාවක් කරනවා කියලා ඔය ගෑනුන්ට සල්ලි දෙන්නේ. හෙට චීස් කොත්තුවක් කන්ඩ කියලා රුපියල් 1000ක් ගල් කරා නම් හරි. බඩට කණ්ඩනේ ගන්නෙ. වැරදි වැඩකට නෙමේනේ. ඔන්න ඔහෙ ගන්නවා. මූ මොකද කවදාවත් නැතුව අද හොරෙන් හොරෙන් කඩේට ගියේ? මොකක් හරි අටමගලයක් තියෙනවා. මුට කෙල්ලො දෙන්නෙක්ම ඉන්නවා කියපු එකේ අනිවාර්යෙන්ම සල්ලි උස්සන්න තමයි යන්න ඇත්තේ. දෙන්නම්කො අද පුතාට හොඳ වැඩක්. ආ මල්ලි ලොකු වැඩක් වගේ. මං එන්නද අත් උදව්වට? ආ නෑ නෑ අයියේ නෑ මේ මම දායකවල ඉලක්කම් ටිකක් ඉල්ලුවා බලන්න ආවේ. හොරකම් කරන්න නෙමෙයි මම ආවේ. මේ දාය කොලේ බලන්න ආවේ. ඉතින් තමුසේගේ අතේ 1000 කොලයක් නෑනේ. 500 කොළ දෙකක් විතරනේ තියෙන්නේ. හරි හරි හෝයි. 1000 කොලේ ඉලක්කම් ගන්න 500 කොළ දෙක ඉලක්කම් ගන්න සමානයිනේ. තමුසේට ඒක හැබැයි දන්නේ නෑ. වාඩි වෙනකොටත් බලාගෙන වාඩි වෙනවා. නැත්තම් තමුසේගේ තියෙන මොලේ ටිකත් ඇලිලා. අනේ මේ අයියේ මම උඹට කිව්වා කියලා හිතාගන්නින්කෝ. මං 1000 කොලේ. ආ ආ මොකද සද්දේ? ඉඳපන් මං අම්මට කියන්න ඔබ කඩේ තියෙන සල්ලි හොරකම් කරනවා කියලා. හිටහන්කෝ. අනේ කෑ ගහන්න එපා ඔය. අම්මා දැනගත්තොත් මම හැම ගහයි. මතකනේ ගිය පාර සතිය යනකම් මං දියර ජාති විතරයි බිව්වේ. ඒක නිකන් බැරි බැරි ගියාද. අන්තිපත් අමාරුව හැදුනා අන්තිමට මට. උඹ එහෙනම් අම්මටත් බයයි නේද? පොඩි එකා. අන්න එහෙම තමයි ඉන්න ඕනි පොඩි උන්. මේ මට දැන් කියනවා තමුසේ මොකටද ඔය සල්ලි හොරකම් කරේ? කෙල්ලට දෙන්න නේද? නෑ නෑ ඔය මම කිව්වනේ කලින් ගත්තේ මොකටද කියලා. අනුන්ගේ වැඩ ගැන හොයන්න නැතුව ගිහින් වැඩක් බලා ගන්නකෝ ඔය. නෑ මෙතන කෝප්ප හෝදන්න. මොන රෙද්දක්ද මන්දා මේක. අම්මේ අම්මේ මෙන්න මුන් කඩෙන් සල්ලි හොරකම් කරනෝ. අම්මේ අයියෝ අයියෝ අම්මට ඇහුණා මම ඉවරයි කෑ ගහන්න එපා ඔය. මං මේ හෙට පන්ති ගියාම චීස් කොත්තුවක් කන්න රුපියල් 1000ක් ගල් කරේ. තමුසෙට ඉතින් ඕනේ නෑනේ. මං කන්න ගත්තේ මේක. ඈ චීස් කොත්තු කන්න? මම අම්මට කියන්න නැතුව ඉන්නම් එහෙනම්. හරි හරි තව 1000ක් ගනින් මටත් එක්ක. එනකොට මට එක අහන් වරෙන්. ඈ යකෝ.